සුළු දෙයක් තියෙන්නේ. මම ඉස්සෙල්ලාම මම ඩිස්ක්‍රිප්ෂන් එක නැත්තම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න ඕනේ. ඊට පස්සේ Gemini වලට ඇවිල්ලා පේස්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේ 3D diagram එක ජෙනරේට් කරන්න ඉස්සෙල්ලාම දෙන්න ඕනේ රට මොකද්ද කියලා. ඊට පස්සේ අපි දානවා ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ආයෙ මාරු කරන් තියෙනවා main landmark or iconic element. අපේ ලංකාවේ තියෙන මේන්ම තැනක් අපි දාමු Lotus Tower කියලා. Lotus Tower Sri Lanka as a central element. මෙතන list of iconic objects දාන්න ඕනේ. ඒ කියන්නේ අපේ තියෙන ප්‍රසිද්ධ මේ objects වල lifestyle එක දාන්න තියෙන්නේ. අපි දාමු cricket tea plantation කියලා දාමු. තව දාමු Lion Rock, apparel machinery කියලා දාමු. ඊට පස්සේ දාන්න දෙනවා background color එක මෙතන yellow කියලා. ඊට පස්සේ මෙතන අන්තිමට දාන්න තියෙන atmosphere mood proud and humble කියලා දාමු. ඊට පස්සේ මෙතන මතක් කරලා thinking දාලා end ඔබන් තියෙනවා. දැන් ඔයාලට පේනවා සුපර් ජෙනරේෂන් එකට තියෙන ඔයා මොකක් හරි ටක් ගාලා ඉගෙන නැත්තම් හොඳ ප්‍රොම්ප්ට් එකක් ඔයාලට හම්බුනා නම් අපි සබ්ස්ක්‍රයිබ් දාලා සපෝට් එකක් දෙන්න. ජය වේවා.